Hello everyone. Then other අපේ WhatsApp group එක Kesh Transplant family ඒකේ අද අහලා තිනවා ප්‍රශ්නේ අපි කෙස් හිටවලා දින 3කින් විතර Finasteride ද්‍රාවණය පටන් ගන්නද කියලා. ඇත්තටම කෙස් හිටවලා මුල්ම දින 10 ඇත්තටම අපි මොනවාක්වත් විශේෂයෙන් මේ ප්‍රදේශයට නොදා ඒ ප්‍රදේශ වැඩි අතපත ගන්න නැතුව තියන්න ඕන. මොකද ඒකට හේතුව ඒ කාලේ තමයි කෙස් මුල් දාන්නේ. ටිකක් තදින් ඇද්දොත් ඒ කාලේ හිටවපු ඒ graft එක කෙස් මුල් කොටස ගැලවෙන්න පුළුවන්. ගැලවුණොත් එතන කෙස් වැවෙන්නේ නැහැ. ඒක පොඩ්ඩක් ඩිස්ටර්බ් කරන්න නැතුව තියෙන්න ඕන සාමාන්‍ය දින 10ක්. කොදෙනෙක්ගේ 80ක් 90ක් විතර බද්ධ වෙලා දවස් 6ක් විතර යනකොට නමුත් අපි වඩා හොඳට කියනවා දින 10ක් එහෙම අතුලන්න නැතුව තියාගන්න නාන්න පුළුවන් දිනපතා. ඒ කියන්නේ අද කරා නම් හෙට නාන්න පුළුවන්. ඊළඟ දවසේ වැට්ටේ යන්න පුළුවන්. හෙල්මට් එකක් නම් දින 5ක් විතර තියන්න යොදන්න ඉස්සෙල්ලා. ඒකත් එක්කම ජිම් යන එක දින 10කට විතර අත්හරින්න. සාමාන්‍ය ව්‍යායාම නම් ඊළඟ දවසට පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ හුඟක් rigorous නැති. ඒ කියන්නේ හුඟක් මානසික වෙන්නේ නැති. ඒ කියන්නේ හුඟක් කායික වැයවීමක් නැති ව්‍යායාම තියෙනවා නම් ඒ ටික මුල්ම දිනේ ඉඳලා කරත හැකි. කිසිම ගැටලුවක් නැහැ. නැගී ඒකට අමතරව Finasteride ද්‍රාවණය. Finasteride ද්‍රාවණය අපි පාවිච්චි කරන්නේ මේ ප්‍රදේශයේ දින 10න් පස්සේ. ඒකට හේතුව ඒ බෙහෙත ගෑවාම අර කෙස් හැලෙන ප්‍රමාණයක් තියෙන මුලදී. මොකද කෙස් කහ අර වැවෙන චක්‍රය ඇනජන් ඉඳලා ටිල්ජන් එකට යනවා අක්‍රිය කාලේ. ඒතර ඒකත් සම්බන්ධව කෙස් යම් ප්‍රමාණයක් හැලෙනවා. හැලෙලා තමයි අලුතෙන් වැවෙන්න පටන් ගන්න. මාස 3 වගේ අලුතෙන් එන්න පටන් ගන්නවා. මාස යනකොට ලස්සනට පීරන්න ලස්සන අලංකාර කෙස් කමක් තියෙනවා. ඒතර මුල්ම කාලේ හැලීම අඩු කරන්න Finasteride ද්‍රාවණය දාන්න දින 10න් පස්සේ ඒකත් එක්ක මිතුරු හරියේ තාම කෙස් යනවා නම් සින්දු වෙනවා නම් කෙස් හැලනවා නම් අන්න ඒ හරියේ බෙහෙතත් ගන්න. Finasteride ද්‍රාවණය අපෙන් නොමිලේ හම්බ වෙනවා. ඒක රුපියල් 50,000යි මාසෙට අපෙන් ෆ්‍රී. ඔවුන් තියෙන වෙලාව ඔක්ෂිට් එක හරහා කරගන්න. ඉතින් කෝල් එක දීලා එන්න ඉච්චරයි තියෙන්නේ. විනාඩි 20ක් වගේ යන්නේ. කළා ආපහු වැටෙන්න පුළුවන්. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant